මිලියන 100ක් 150ක් කොහොමද එනවා? ඉතින් මොකොත් දාන්න දෙන්න. ඕකේ. ළඟදී මෙයාගේ ෆාම් එකට ගියා මම වෙන දේවල් ඇස් පිටින් දැක්කා. මැජික් එකක් නෙමෙයි, හරි සරල දෙයක්. ෂෝට් වීඩියෝ එකක් එන්නේ ලොකු වෙලාවක් නෑනේ. සමහර විට උපරිම විනාඩියක් විතර තමයි අපිට ගන්න පුළුවන්. එතකොට ඒකේ ෂෝට් වීඩියෝස් වල ෆෝමියුලා එක හොඳට අඳුරගෙන තියෙන කෙනෙක්. රයිට්? සෝ මගේ ෆස්ට් ක්වෙස්චන් එක වෙන මේගොල්ලන්ට දැන් කියන්න මේ වෛරල් යන විදිහේ ෂෝට් වීඩියෝ එකක් හදන ෆෝමියුලා එක මොකද්ද? අර දැන් මාළුවෙක් අල්ලන්න හුක් එකක් දානවා වගේ අපි හොඳ හුක් එකක් දානවා. එතකොට මාළුවෙක් අල්ලනකොට හුක් එකක් විදිහට ගන්නකොට දැකලා තියෙනවද මාළුන්ට අර හොඳ එක එක පාට වෙනවා. එතකොට එයා ටක් ගාලා යනවා. නැත්තම් සමහර රටවල් වල මං දැකලා තියෙනවා අර වයිබ්‍රේට් වෙන දේවල් පවා දානවා එයාව අල්ලගන්න. ඉතින් එතකොට ඒක ෆිසිකල් දෙයක්. හැබැයි මේ YouTube, Facebook, TikTok, Instagram මේ ෂෝට් වීඩියෝස් වලදී අපිට ෆිසිකලි නෙමෙයි අපි නිකන් අනිත් කෙනාව අල්ලගන්න හුක් එකකින්. ඉතින් ඒක ගොඩාක්ම වැදගත්. එතෙන්දි සාමාන්‍යයෙන් අපිට හැබැයි ඒක වැරදි පැත්තටත් යන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ.